ඔයා මේක තුලා ඉන්නේ Avi Bro YouTube channel එකත් එක්ක. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. වීඩියෝ එකට like කරන්න, comment කරන්න, share කරන්න. අපි යමු වීඩියෝ එකට. අපි පරිගණකයක් පාවිච්චි කරලා mobile phone එකක් පාවිච්චි කරලා එදිනෙදා වැඩ කටයුතු කරද්දී අපිට විවිධ application download කරගන්න සිදු වෙනවා. අපිට ඕන ෆොටෝ එකක් edit කරන්න, TN එක ෆොටෝ එකක් edit කරන්න අපිට ඒ සඳහා වෙනම app එකක් download කරගන්න සිද්ධ වෙනවා. ඉතින් මම හිතුවා මේ වගේ වැඩ පහසු කරගන්න පුළුවන් වටිනා වෙබ් අඩවි කිහිපයක් ගැන මේ වීඩියෝ එකෙන් කතා කරන්න. මගේ ලිස්ට් එකේ පළවෙනි වෙබ්සයිට් එක තමයි Scimath කියන්නේ. Scimath කියන්නේ ගණන් හදන්න පුළුවන් වෙබ්සයිට් එකක්. මේකෙන් ඉතා සංකීර්ණ ගණන් උනත් පියවර සහිතව හදාගන්න පුළුවන්. Scimath හරහා ගැටලු විසඳගෙන ගැටලු විසඳු පියවරත් බලා ගන්න පුළුවන්. මගේ ලිස්ට් එකේ දෙවෙනි වෙබ්සයිට් එක තමයි Gravit Designer කියන්නේ. Gravit Designer කියන්නේ Adobe Illustrator වල tools අපිට online ලබා දෙන වෙබ්සයිට් එකක්. මේක use කරලා ඒ software වල තියෙන tools පාවිච්චි කරලා graphic designing කරන්න පුළුවන් software එකක් විදියට Gravit Designer හඳුන්වා දෙන්න පුළුවන්. කිසිම software එකක් download කරන්න නැහැ. ඔයාට පුළුවන් ඒ වෙබ්සයිට් එකේම online ඉන්න ගමන් edit කරගන්න. මගේ ලිස්ට් එකේ තුන්වෙනි වෙබ්සයිට් එක තමයි Picmoney කියන්නේ. අපිට ෆොටෝ එකක් edit කරගන්න ඕන වුණාම අපි ගන්නේ මොකක් හරි එකක් download කරගන්න එක. මේ වෙබ්සයිට් එක හරහා අපිට online ෆොටෝ එකක් edit කරගැනීමේ හැකියාව තියෙනවා. මගේ ලිස්ට් එකේ හතරවෙනි වෙබ්සයිට් එක තමයි Virus Total කියන්නේ. අපි ළඟ virus card එකක් නැත්තම් අපිට අවශ්‍ය වෙනවා එක එක files වල තියෙන virus බලා ගන්න. ඒ අවස්ථාවේදී භාවිත කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි Virus Total කියන්නේ. මෙම වෙබ්සයිට් එකට ෆයිල් එකක් ඇඩ් කිරීමෙන් හෝ URL එකක් ඇඩ් කිරීමෙන් එම ෆයිල් එකේ වෛරස් තියනවද නැද්ද කියලා අපිට හොයාගන්න පුළුවන්. අද වීඩියෝ එකෙන් අපිට වටිනා වෙබ් අඩවි 4ක් ගැන කතා කරලා තවත් දවසක වීඩියෝ එකකින් හමු වෙනවා.